හරි. අපි කතා කරන්න යන්නේ ක්ලවුඩ් ගැන. ක්ලවුඩ් කියන්නේ මොකක්ද? අපි මේකෙන් ඉස්සරහට කතා කරගෙන යන්නේ Azure ක්ලවුඩ් එක ගැන. අපි බලමු මොකක්ද මේ ක්ලවුඩ් කියන්නේ. ක්ලවුඩ් කියන වචනේ තේරුම ඉඳන් යන් මේ ප්ලේලිස්ට් එකේ සම්පූර්ණ අපි කතා කරන්නේ ක්ලවුඩ් ගැන. ක්ලවුඩ් කියන කන්සෙප්ට් එක ගත්තහම මේ ක්ලවුඩ් කියන්නේ මේ අපි කම්පියුටර් සිස්ටම්ස් වල සාමාන්‍යයෙන් අපි කම්පියුටර් සිස්ටම් එකක් යූස් කරන්නේ එකක් මූලික අරමුණ තමා මේ ඩේටා ස්ටොරේජ් කරගන්න. අනිත් එක කම්පියුට් පවර් වලට. ඩේටා ස්ටොරේජ් වලටයි කම්පියුට් පවර් වලට. කම්පියුට් පවර් කියන්නේ අපේ RAM එක වෙන්න පුළුවන්, CPU එක වෙන්න පුළුවන්. හරිද? දැන් එතකොට ක්ලවුඩ් කියන එක සරලව අපි කොටස් දෙකකට බෙදෙනවා. එකක් අපි කියනවා ප්‍රයිවට් ක්ලවුඩ් කියලා. අනික් එක අපි කියනවා පබ්ලික් ක්ලවුඩ් කියලා. හොඳද? එකක් ප්‍රයිවට් ක්ලවුඩ්, අනිත් එක පබ්ලික් ක්ලවුඩ්. එතකොට මේ මොකද්ද මේ ප්‍රයිවට් ක්ලවුඩ් කියන්නේ? මොකද්ද මේ ප්‍රයිවට් ක්ලවුඩ් කියන්නේ? සාමාන්‍යයෙන් ඔයාලා දැකලා ඇති ගොඩක් බැංකු, ගොඩක් කම්පැනිස් එයාලගේ තියෙන සර්වර් එන්වයරන්මන්ට් එක එයාලගේ කම්පැනි එක ඇතුළෙම සර්වර් රූම් එකක් හදලා එයාලගේ තියෙන ඒ අදාළ සර්විසස් ඇප්ලිකේෂන් හැම එකක්ම සේව් කරන්නේ එයාලගේ ඇතුළේ තියෙන කම්පැනි එක ඇතුළේ තියෙන ඒ කාමරය වගේ එකේ තියෙන සර්වර්ස් වල. අන්න ඒ වගේ ඒවාට අපි කියනවා ප්‍රයිවට් ක්ලවුඩ් කියලා. එතකොට තව එකක් තියෙනවා අනිත් එක පබ්ලික් ක්ලවුඩ්. එතකොට මොකද්ද මේ පබ්ලික් ක්ලවුඩ් කියන්නේ? එතකොට කම්පැනි එකක් තියෙනවා නම් මෙහෙම ඒ කම්පැනි එකේ තියෙන ඩේටා හෝ එයාලගේ තියෙන කම්පියුටර් රිලේටඩ් පවර් එක අපි කියනවා කම්පියුටර් පවර් එක එයාලගේ අර ඩේටා සෙන්ටර් එක ඇතුලේ නැතුව, ඒ කියන්නේ කම්පැනි ඇතුලේ නැතුව අපි ඒක පබ්ලික් ක්ලවුඩ් වෙන්ඩර් කෙනෙක් ගාව ඒ අදාළ සර්වර් එක ඉන්ස්ටෝල් කරනවා. හරිද? ඒ කියන්නේ මේක එයාලගේ කම්පැනි එක ඇතුලේ නැහැ. අන්න ඒ වගේ සෙනාරියෝස් යූස් කරන්නේ මේ පබ්ලික් ක්ලවුඩ් කියන එක. එතකොට කවුද මේ පබ්ලික් ක්ලවුඩ් වෙන්ඩර්ස්ලා? ප්‍රධාන වශයෙන් වෙන්ඩර්ස්ලා කිහිප දෙනෙක් ඉන්නවා. එකක් තමයි මේ Azure කියන ක්ලවුඩ් එක. එතකොට මේක මයික්‍රොසොෆ්ට්ලගේ ක්ලවුඩ් එක. මයික්‍රොසොෆ්ට්ලගේ ක්ලවුඩ් පබ්ලික් ක්ලවුඩ් සොලියුෂන් එක තමයි Azure. එතකොට ඒ වගේ තියෙනවා AWS කියලා එකක්. මේක Amazon කියන ආයතනයේ ඒගොල්ලෝ ලබා දෙන ක්ලවුඩ් සර්විස් එක. ඒ වගේම Google ආයතනය දෙනවා Google ක්ලවුඩ් එක වගේ. දැන් ප්‍රසිද්ධ තව එකක් තියෙනවා Alibaba කියන ක්ලවුඩ් එක. මේ සෙට් එක තමයි ගොඩක් ප්‍රසිද්ධ දැනට පාවිච්චි කරන පබ්ලික් ක්ලවුඩ් වෙන්ඩර්ස්ලා. තව එකක් තියෙනවා මට අමතකුණා Oracle කියන ක්ලවුඩ් වෙන්ඩර්. මේ කිහිප දෙනා තමා දැනට ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් පාවිච්චි වෙන පබ්ලික් ක්ලවුඩ් වෙන්ඩර්ස්. එතකොට මම අර කිව්වා වගේ ප්‍රයිවට් ක්ලවුඩ් අර ඩේටා සෙන්ටර් එකක් කොහොමද තියෙන්නේ මම පෙන්නන්නම් ඔයාලට Google එකේ. මෙන්න මේ වගේ මෙන්න මේ ෆොටෝ එක ඔයාලට පේන්නේ නැති මේක ඇතුලේ තියෙන්නේ සර්වර්ස්. මෙන්න මේ සම්පූර්ණ මේ සර්වර්ස් වල තියෙන ස්ටෝරේජ්, ඒ කියන්නේ හાર્ඩ් ඩිස්ක් ගොඩාක් එකතු වෙලා ලොකු ස්ටෝරේජ් එකක් හදලා මේ අදාළ සර්වර්ස් මේක ඉන්ස්ටෝල් කරලා ඒ ඩේටා ටික ඔක්කොම තියෙන්නේ මෙන්න මේකේ. එතකොට මේකෙදි මූලික වශයෙන් වෙන්නේ අපි මේකට ඉලෙක්ට්‍රොනික් ඉලෙක්ට්‍රික් පවර් හැම දෙයක්ම අපි තියෙන්න ඕනේ. හදිස්සියේ හරි මේ එක සර්වර් එකක් ඩවුන් වුණොත්, එක සර්වර් එකක් වැඩ කරන්නේ නැති වුණොත් ඒ වෙනුවට ඩවුන් ටයිම් එකක් එන්නේ නැති වෙන්න තවත් වැඩ කරන තවත් සර්වර් එකක් තියෙනවා. ඒ එකක් නෙමෙයි කිහිපයක් තියෙන්න ඕනේ. හදිසියේ පවර් ගියොත් ඒවට රිඩන්ඩන්සිස් තියෙන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් තමයි ප්‍රයිවට් ක්ලවුඩ් එන්වයරන්මන්ට් එකක් තියෙන්නේ. සරලව ඔයාලා හිතා ගන්න දැනට කම්පැනි එකක් ඇතුලේ ආයතනයක් ඇතුලේ පරිගණක කිහිපයක් හෝ පරිගණක
ගබඩාවක් වෙන්න පුළුවන්. පරිගණක ගොඩාක් වෙන්න පුළුවන්. ඒ ඔක්කොම කම්පැනි එක ඇතුලේ තියෙනවා නම් හැම දෙයක්ම ඒක ප්‍රයිවට් ක්ලවුඩ් එන්වයරන්මන්ට් එකක්. ඒ වගේම පබ්ලික් ක්ලවුඩ් එන්වයරන්මන්ට් එකනොත් මේ සර්විස් ගන්න පුළුවන්. මේක මේ දෙකම එකට කරලා ඒ කියන්නේ යම්කිසි සර්විස් කිහිපයක් ඔන් ප්‍රමිස් එහෙම නැත්නම් අපි මේ ප්‍රයිවට් ක්ලවුඩ් එකට කියන ඔන් ප්‍රමිස් කියලා ඔන් ප්‍රෙම් තියාගෙන තවත් කිහිපයක් මේ පබ්ලික් ක්ලවුඩ් වෙන්ඩර් කෙනෙක් ගාවට දාන එක අපි කියනවා. ඒ කියන්නේ මේ දෙකේම එකතුවක් අපි කියනවා හයිබ්‍රිඩ් ක්ලවුඩ් කියලා. හයිබ්‍රිඩ් ක්ලවුඩ් කියලා. හරිද? එතකොට ක්ලවුඩ් එකේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. ප්‍රයිවට් ක්ලවුඩ්, පබ්ලික් ක්ලවුඩ් and හයිබ්‍රිඩ් ක්ලවුඩ්. එතකොට මේ තුනට අපි කියනවා පරිගණක භාෂාවෙන් ක්ලවුඩ් මොඩල් කියලා. ක්ලවුඩ් ඩිප්ලොයිමන්ට් මොඩල්. එතකොට ප්‍රධාන ක්ලවුඩ් මොඩල් තුනක් තියෙනවා. එකක් ප්‍රයිවට් ක්ලවුඩ්, අනිත් එක පබ්ලික් ක්ලවුඩ්, අනිත් එක හයිබ්‍රිඩ් ක්ලවුඩ්. අපි මේ කෝස් එකෙන් කතා කරන්න යන්නේ Azure කියන ක්ලවුඩ් එක. ඒ කියන්නේ Microsoft ලගේ Azure ක්ලවුඩ් එකේ කොහොමද වැඩ කරන්නේ. අපි මේ වීඩියෝ සීරීස් එකෙන් ලෑස්ති වෙන්නේ AZ900 එහෙම නැත්නම් Azure ෆන්ඩමෙන්ටල් කියන කෝස් එකට. හරි, ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපි කතා කරමු කොහොමද මේ Azure environment එක වැඩ කරන්නේ කියලා.